ජනතාව නොදන්න පත්තක් තියෙනවා. මම දවසක මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා මුණ ගැහුණා. ඒ අවස්ථාව වෙනකොට හර්ෂ දිසිල්ල මන්ත්‍රීතුමා, ඉරාන් වික්‍රමරත්නමැතිතුමා, නිරෝෂන් පෙරරමැතිතුමා, හර්ෂ දිසිල්ල මැතිතුමාලා සියලු දෙනා එතන හිටියා. මම ඒ වෙලාවේ ජනාධිපතිතුමාගෙන් ඇහුවා, ජනාධිපතිතුමනි මම මෙහෙම විවාදයකදී කතාවක් කිව්වා, ඔබතුමා මහින්ද රාජපක්ෂ මැතිතුමත් එක්ක එකතු වෙනව නම් මම දේශපාලනය කරන්නේ නැහැ කියලා. එනිසා ජනාධිපතිතුමනි මට බෙල්ල ගහලා යන වැඩක් මේක. එනිසා ඔබතුමා ඇත්ත කියන්න මොකද්ද වෙන්නේ කියලා මම එතුමාගෙන් ඇහුවා. එතුමා hina වුණා. අපේ මන්ත්‍රීවරු සාක්කිදරයි hina වෙලා මට කිව්වේ එතුමාට මාව නැති කරන්න ඕනේ බුලට් භාගයයි. ඒ නිසා මම එතුමත් එක්ක කොහොමද එකතු වෙන්නේ කියලා hina වුණා. ඒ නිසා මට ලැබුණු පැහැදිලි පණිවිඩය තමයි ඒක කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ කියන එක. ඒ නිසා මම තවම දන්නේ නැහැ අපි රැවටුණාද කියන එක. නමුත් මම පැහැදිලිව එක දෙයක් අවධාරණය කරන්න ඕනේ. මට විශ්වාසයි එතුමා එතුමාගේ පක්ෂය ආරක්ෂා කරන්න මේ කටයුත්ත කරත් එතුමාට කවදාවත් ඒ ජනවරමක් ලැබුණෙත් නැහැ එතුමාට මේ මහින්ද රාජපක්ෂව දිනවන්න කියන්න. ඒ වගේම එතුමා ඒක නොකරයි කියන විශ්වාසය තියෙනවා. අද වෙනකොට එතුමා ඒ සම්බන්ධයෙන් කිසිම ප්‍රකාශයක් නොකිරීම තුළ මම හිතනවා මම මේ මැතිවරණයට සහභාගී වීම සම්පූර්ණ සාධාරණයි. වැඩිදුර තොරතුරු සඳහා පිවිසෙන්න www.itnnews.lk/sinhala